සාදරයෙන් පිළිගන්නවා හැමෝම. අද අපි ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ Mind Spot 2.0 කියන YouTube channel එකෙන්. ඉතින් මේක Mind Spot අපේ channel එකේම පුංචි කොටසක්. ඉතින් අපි අද මේකෙන් කතා කරන්න යන්නේ අහස නිල් පාටයි කියන ප්‍රශ්නය ගැන. ඇත්තටම අහස නිල් පාටද? කොහොම වුණත් පොළොවේ ඉන්න අපට අහස පෙනෙන්නේ නිල් පාටට. නිල් පාට කියලා කියන්නේ සුදු හිරු එළිය හැදිලා තියෙන පාට හතෙන් එකක් විතරයි. රතු තැඹිලි කඩන කොල්ලා නිල් ඉබ්බෙක් දකී කියලා අපි ඉස්සර මතක තියාගෙන හිටපු රතු තැඹිලි කහ කොළ නිල් ඉන්ඩිගෝ දම් කියන පාට හත එකට එකතු වෙලයි හිරු එළිය හැදෙන්නේ. හිරු පායනකොට මේ එළිය වාතය තුලින් ගමන් කරද්දි ආයෙත් කොටස් හතකට ඉහිරිලා වෙන් වෙනවා. වායු ගෝලය පුරා විසිරලා තියෙන මේ ආලෝකයේ ඇති වර්ණ බොහොමයක් වායු ගෝලයෙන්ම උරා ගන්නවා. ඒවා පොළොවට එන්නේ නැහැ. අවසානයේ වායු ගෝලයේ ඉඳලා පොළොවට ළඟා වෙන්නේ නිල් පාට විතරයි. මේ විදිහට තමයි ඇත්තටම අහස අපිට නිල් පාටට පේන්නේ. ඉතින් මේ වගේ පුංචි ඔයාලගේ දැනුමට වැදගත් වෙන චූටි චූටි කරුණු දැනගන්න ඔයාලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් කරනවා. Mind Spot 2.0 අපේ YouTube channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් ආයෙත් මේ වගේ චූටි වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.